Mamma linka dalino dalino di linkeri ho skip add karanne ne thore me oy torrent site edin gene file edirene etukode camtasia studio torrent me download karanne ne nam ga vadi adre spat tinu idin download karanne డౌన్లోడ్ కరెక్ట్ డిసేబుల్ నెక్స్ట్ కల్లా మెతన టిక్ దాలా
මික්ස් කළා. දෙන්න බින්න යටි නමක් දෙන්න ඕනේ. හිතර අපි කැම්ට කැමති නමක් දෙන්න පුළුවන්. කැමෙයිට් කියලා අපි දෙමු. හරි. මම තාම වැඩි ඉවර නැහැ. ඊට යටින් තියෙන මේ දෙනමුත් ඒකම කරන්න ඕනේ අපිට. මම යටින් තියෙන එකත් වලින් හදන්න තියෙන එක MTC Studio 8 කියලා කමයින් කරනවා. ටිකයි. එන අර ස්ටෙප් එකේම තමයි තියෙන්නේ. නියුරල් එකක් දීලා ප්‍රෝග්‍රෑම් සේම් බ්‍රවුස් කරලා සෙටප් එකේ තෝරලා ඔපන් කළා. නෙක්ස්ට් කළා. කනෙක්ෂන් දීලා කළා. මෙතන ඔටොමැටික් දාලා හරි එක වගේම මේකට කැම්මේට් කියලා දුන්නා. ෆිනිෂ් කරනවා. දැන් හරි මේ කලවට සොෆ්ට් එක ඕපන් කරගත්තාම එනවා සමන කනෙක්ෂන් ඉන්ටර්නෙට් කනෙක්ෂන් හිටියා. ඉන්ටර්නෙට් කනෙක්ෂන් මට එන එක නම් හරියටම තේ මම ස්ක්‍රීන් ෂොට් එකක් ගලටින් දාලා දෙන්න බලන්න මොන හරි අවුලක් තිබුවත් කමෙන්ට් කරලා අහන්න පුළුවා මොනිද ටීචර් තමයි කියලා දෙන්නම් තියෙන්නේ. මේක ඉන්ට්‍රෝ එකදී ගොඩක් අනිවාර්යෙන් නෙට්වර්ක් එක ඩිස්කනෙක්ට් කරලා දැන් ඉන්ටර්නෙට් අනිවාර්යෙන් ඩිස්කනෙක්ට් කරලා වැඩේ කරලා තමයි හරියන්නේ.